සුබ දවසක් සියලු දෙනාටම. අද දින මා සූදානම් වන්නේ දහම් පාසල් ගුරු විභාගය සඳහා සිංහල හා හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් මා විසින් සකසා ඇති විශේෂ විභාග අනුමාන ප්‍රශ්න සහ පිළිතුරු නිබන්ධනය පිළිබඳව දැනුවත් කිරීමටයි. මේ නිබන්ධනයේ විශේෂත්වය තමයි දහම් පාසල් ගුරු විභාගය සඳහා නියමිත සම්පූර්ණ විෂය නිර්දේශය පාලි සහ අභිධර්මය ඇතුළුව ආවරණය වෙනවා. මේ නිබන්ධනය ඔබට ලබාගත හැක්කේ අප්‍රේල් 30 දක්වා පමණයි. මේ නිබන්ධනයේ මූලික අරමුණ තමයි අවම පිරිවැයක් යටතේ උපරිම දැනුමක් විභාග අපේක්ෂකයන්ට ලැබෙන පරිදි සකසා තිබීම. මා විසින් මෙම නිබන්ධනයට අමතරව තවත් නිබන්ධන පහක් සකසා තිබෙනවා. ඒ පිළිබඳව තිරයේ දිස් වෙනවා. එම නිබන්ධනවලට සාපේක්ෂව ඉතාමත්ම අවම පිරිවැයක් යටතේ උපරිම දැනුමක් ලබා ගනිමින් විභාගය ජය ගැනීමට හැකිවන ආකාරයෙන් මේ නිබන්ධනය සකසා තිබෙනවා. මේ නිබන්ධනය ලබා දෙන්නේ අප්‍රේල් 30 දක්වා පමණයි. විශේෂයෙන්ම මෙම නිබන්ධනයක PDF එකක මිල රුපියල් 350ක් වැනි අවම ගාස්තුවක් වෙනවා. සාමාන්‍යයෙන් මාගේ නිබන්ධනවල PDF එක ගාස්තුව රුපියල් 500ක් පමණ වෙනවා. නමුත් එම අවම ගාස්තුවටත් වඩා තවත් අවම වන ආකාරයෙන් රුපියල් 350ක් වැනි මුදලකට නිබන්ධනයක PDF එකක් ලබා දීමට මෙම දීමනාව යටතේ කටයුතු කරනවා. විශේෂයෙන්ම දහම් පාසල් ගුරු විභාගය සඳහා සිංහල හා හින්දු අලුත් අවුරුද්ද පාදක කරගෙනමයි මේ නිබන්ධනය සැකසුවේ. මේ නිබන්ධනය තුළින් ප්‍රධාන වශයෙන්ම සුළු කාලයක් තුළ උපරිම දැනුමක් කරා යාමට විභාග අපේක්ෂකයන්ට හැකියාව තිබෙනවා. ඔබ කළ යුත්තේ මෙම නිබන්ධනය අවශ්‍ය නම් තිරයේ දිස්වන පරිදි NP යනුවෙන් ටයිප් කර WhatsApp පණිවිඩයක් එවීම. එවිට මේ නිබන්ධනය ලබා ගැනීමට අදාළව ගිණුම් අංකය ඇතුළු තොරතුරු ලබා දීම සිදු වෙනවා. මාගේ WhatsApp අංකය මතක් කරන්නම් 076 788 16. නැවතත් මතක් කරනවා නම් 076 788 16. එසේනම් නැවතත් ඔබ සමගින් මෙවන් වූ වීඩියෝවකින් හමු වීමේ අපේක්ෂාවෙන් ඔබෙන් සමුගන්නවා. සමුගන්නා මොහොතේ ඔබ වෙත ප්‍රකාශ කරන්නට කැමැති මේ වීඩියෝව දහම් පාසල් ගුරු විභාග අපේක්ෂකයන්ට ලබා දෙන්න. ඒ වගේම දහම් පාසල් වල සියලුම ගුරු භවතුන් වෙතත් ලබා දෙන්න. එසේනම් ඔබ සැමට ජය වේවා. තෙරුවන් සරණයි.